හඬ පාවා දෙන්නේ නැතුව තමුන්ගේ ක්‍රියාකාරකම් ඉදිරියට කරගෙන යන්න හැකියාවක් තියෙන්න ඕන. පුළුවන් දේ කරන්න. පුළුවන් දේ කරන්න. මතක තියාගන්න ඕන සෝල්දාරියෙක් වුණාම නමක් නෙමෙයි. ඉතාම සෝල්දාරු ගතියෙන් තමයි හැම වෙලේම වැඩ කරන්න ඕන. කරන්න පුළුවන් ඔක්කොටම? මතක තියාගන්න පුළුවන් කරන්න. පිපාසය සහ පොල් වේවිති කොටස මට සෑහීමකට පත් වෙනවා. බලා ගන්නවා මේ ටින් එක උඩ තිබේ වතුර ටික වතුර බින්දු ගානක් එක්ක අහුවෙලා තියෙන්නේ. මට මේ හොඳටම ඇති මගේ පිපාසය නිවා ගන්න පැහැදිලිද? එහෙනම් සොල්දාදුවා වශයෙන් කිරි බහලා වැඩ කරන්න ඉගෙන ගන්න පැහැදිලිද? මට මුගෙන් පණ වැඩක්ද? මට වැඩක් නෑ. මගේ පණ තමයි ජීවත් කරගන්න ඕනේ. පැහැදිලිද? එහෙනම් හොඳටම පණ තියෙන මාළුවෙක් මගේ මදුරු දැල දාලා මං අර පල්ලෙහා තියෙන ඇලෙන් අල්ලගත්තා මේ වගේ පණ තියෙන මාළුවෙක්. මට කන්න පුළුවන්ද? මගේ මානසිකත්වය දැන් කොහොමද තියෙන්නේ? ඉතාම අවදානම් තත්ත්වේ මාළුවෙක් හරි කාලා මං ජීවත් වෙන්න පැහැදිලිද? මේකට කඩුස්සෙක්, ගැරන්ඩියෙක්, ගෙම්බෙක්, කක්කොට්ටෙක් වුණත් දාලා තම්බලා බොන්න පුළුවන්. පුළුවන්ද බොන්න? ගෙම්බ ඉන්නවද අරක? අනිවාර්යයෙන්ම තමුන්ලට මම මේක බීලා පෙන්නනවා. කිසි ප්‍රශ්නයක් නෑ. හැබැයි තමුන්ලගේ තියෙන රෝග නිට්ටාවට මේකේ සුව වෙනවා. පැහැදිලිද? කියාවේ ජීවන අවසර තුමනේ.